උසාවි ගියපුද යනවා රයිට්. හරි. එතකොට නීතිඥ මහත්මිය නේද මම කියන්නේ එතකොට මොකද කරන්න ඕනකම තිබෙන්නේ? අපිට අවශ්‍යයි එය අධිකරණයේදී තහවුරු කිරීම සඳහා අවශ්‍ය වෙන සාධක අවශ්‍යයි. ඒක තමයි පරීක්ෂණීය. ඉතින් ඒවා තමයි එකතු කරන්නේ. අධිකරණයට ගිහලා නිකන් කියන්න බෑ. හරිද? දුරකථන විශ්ලේෂණයෙන් අවශ්‍යයි. උන්ගේ සබත්තාවයෙන් අවශ්‍යයි. අනිකා මොකද ඝාතකයා මෙයා නෙවෙයිනේ. ඝාතකයා වෙන කෙනෙක්. අපි කවුරු හරි අඳුර ගන්න මහ මොල කරුවා නෙවෙයිනේ ඝාතකයා. හැබැයි ඝාතකයා වෙන කෙනෙක්. ඝාතකයා සහ මේ සැලසුම් කරුවන් අතර තියෙන සබත්තාවය තහවුරු කරන්න ඕන. ඒක පරීක්ෂණ ක්‍රියාවලිය. දැන් මම දැක්ක එක මන්ත්‍රීවෙක් විශාල ආందోලන කෑගේ මොමුත මොකක් කර වෙයි කියලා. හරි අපි කිසිසේත්ම පැකිලෙන්නේ නැහැ. අපි අපරාධයන්ට විරුද්ධව යුක්තිය ඉටු කරනවා. ඒක. හැබැයි මම දන්නා මේ යුක්තිය ඉටු කිරීමේදී බොහෝ විට අර පැරණි රණවිරු දඩේම වගේ සාකච්ඡා යලි එන්න ඉඩ තියෙනවා. ඔකට වෙන්නේ. ඒතර අපි නිශ්චිත ලෙස මම අහනවා අපේ රටේ සිසුන් 11 දෙනෙක් පැහැරගෙන ගොස් ඝාතනය කිරීම පිළිබඳව නාවික හමුදාවේ යම් නිලධාරීන්ට චෝදනාවක් එල්ල වී තිබෙනවා. දැන් මොකද කරන්න ඕනකම තිබෙන්නේ? නාවික හමුදාව පූර්ණ වශයෙන් අපේ යුද්ධය අවසන් කිරීමේදී විශාල කාර්යභාරයක් කරනවා. හැබැයි ඒහා කිසිසේත්ම සම්බන්ධ නොවුණු ළමයි 11 දෙනෙක් පැහැරගෙන ගොස් අතුරුදහන් කිරීම පිළිබඳව චෝදනාවක් එල්ල වී තිබෙනවා. දැන් අපි රටක් හැටියට කරන්න ඕන ඒ චෝදනාවට සමස්ත නාවික හමුදාවම බිලිදින එකද? එහෙම නැත්නම් ඒ චෝදනාවට නිසිවරදකරුවන් වෙන අය හඳුනාගෙන දඬුවම් දීමද? අපි කියන නාවික හමුදාවේ කීර්තිය ආරක්ෂා කිරීම වෙනුවෙන් ඒ 11 දෙනා අතුරුදහන් වීම පිළිබඳව පරීක්ෂණය කරලා වැරදිකරුවන් නීතිය අමුඩ ගෙනියනවා. කළ යුතුයි. මා හිතන්නේ තාමත් නාවික හමුදාවට ආදරය කරන දීර්ඝ කාලයක් නාවික හමුදාවේ වැඩ කටයුතු කර කිසිදු නාවික හමුදා නිලධාරියෙක් මේකට විරුද්ධ වෙයි කියලා මම හිතන්නේ. මේක කළ යුතුයි. පරීක්ෂණ කරලා තිබෙනවා. ඒතර සමහර අය යන්න පුළුවන් ඒ ප්‍රමාදයි. ඒ ප්‍රමාද වෙන්නේ සමහර ඒවා අපි දන්නවා. ඒගොල්ලන්ට ඒ ක්‍රියාවලියෙම තියෙන ප්‍රමාද වෙන ලක්ෂණ. සමහර අයට ගිල්ලා අත්අඩංගුවට ගැනීම වළක්වන්න රිට් ආඥාවන් ගන්න පුළුවන්. අපි ඒවට ඉඩ දෙනවා. ඔඩ බලහත්කාරයෙන් එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ චූදිතයාටත් ඒ තියෙන නීතිමය රැකවරණ ආරක්ෂා කර යට අධිකරණයට යන්න පුළුවන්. අත්අඩංගුවට ගැනීම වැළැක්වීම නියෝග ගන්න පුළුවන්. රිට් ආඥාවන් ගන්න පුළුවන්. ඒවට ඉඩ දෙනවා. හැබැයි ඉඩ දෙමින් අපි ඉතාමත් පිරිසුදු ලෙස පරීක්ෂණ පවත්වලා දඬුවම් දෙනවා. ඒ කිසිසේත්ම නාවික හමුදාවේ නේද රණවිරු දඬුවමක් ලෙස අර්ථකථනය කරන්න එපා කියලා මම කියනවා. ඒක කළ යුතු දෙයක්. ඒ වගේම අපි දන්නවා සමහර ඝාතනයන් පිළිබඳව හමුදාවේ බුද්ධි අංශයන්ට චෝදනා එල්ල වෙලා තිබෙනවා. අපි ඒක තේරුම් ගන්න ඕන. චෝදනා එල්ල වෙලා තිබෙනවා. දැන් අපි කරන්න ඕන මොකද්ද? ඒ චෝදනා එහෙමම තියාගෙන අපේ හමුදාවේ බුද්ධි අංශයට කළු පැල්ලමක් එකතු කරන එකද? ඒ චෝදනාව සත්‍යද සොයා බලලා ඒ චෝදනාවන් වල යම් කණ්ඩායමක් යෙදලා තිබෙනවා. එයාට දඬුවම් දෙන එකද? මොකද්ද යෝග්‍ය? රටකට ඒ රටේ ක්‍රියාවලීන් පිළිබඳව ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි හමුදා යාන්ත්‍රණ පොලිස් යාන්ත්‍රණ තිබෙනවා. හැබැයි ඒවා සාමාන්‍ය කාර්යපටිපාටි. හැබැයි එතනින් පරිබාහිරව රටක් ඇතුලේ සිදුවෙන සිදුවීම් තිබෙනවා. ඒවා රාජ්‍යයක ආරක්ෂාව වෙනුවෙන් ඉතා හොඳින් වාර්තා වෙන්න ඕන. ඉතා හොඳින් සොයා බලන්න ඕන. ඒකට ශක්තිමත් බුද්ධ්‍යංශයක් පැවතිය යුතුයි. දැන් අපි ශක්තිමත් බුද්ධ්‍යංශයක් අපිට තියෙන්න ඕන. හැබැයි ඒ බුද්ධ්‍යංශයේ කීර්තිය පිළිබඳව ගෞරවය පිළිබඳව විශ්වාසයක් ඇති වෙන්න ඕන පොදු ජනය ඇතුලේ. නමුත් මම දන්නවා පෞගේ කාලේ මාධ්‍ය වාර්තා දෙස බැලුවොත් පෞගේ කාලේ බොහෝ සිදුවීම් දෙස බැලුවොත් සමහර ඝාතනයන්ට පිළිබඳ ඔවුන්ට චෝදනා එල්ල වී තිබුණා. කීප දෙනෙක් චෝදනා එල්ල වී තිබෙනවා. ඒක පිළිගන්න ඕන. ඒවා යහන් දැන් මම මේක නොකිය හිටියයි කියලා මම මේක හංගන් හිටියයි කියලා රටෝ ජාත්‍යන්තර සමහර සංවිධාන නොදන්න දේවල් නෙවෙයි. ඒ නිසා අපේ වගකීම තමයි ජාත්‍යන්තර ඉදිරියේත් පොදු ජනතාව ඉදිරියේත් එම ආයතන ඉදිරියේත් මේවා පිරිසුදු කීර්තිමත් ආයතන බවට පත් කරන එක. ඒ නිසා අපි පරීක්ෂණ දියත් කරලා තිබෙනවා. ලසන්ත ඝාතනය පරීක්ෂණ දියත් කරලා තිබෙනවා. ඇත්තටම මම කියනවා. මේ ඝාතනය වෙන අවධිය අපේ ආණ්ඩුවෙන් තිබෙද්දී දැනුත් අත්අඩංගුවේ ඒගොල්ලෝ. ඝාතනවල අපේ ආණ්ඩුව නෙවෙයි තිබුණේ. දැන් අපි හොයන 2008 ඝාතනයක් අවුරුදු 17කට පස්සේ. ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ. හැබැයි අපි හොයනවා. හැබැයි 17කට පස්සේ ලීසි නෑ. අපි හොයනවා. ඇයි? යලි මේ හමුදාවන්ට අවශ්‍ය ගෞරවය, ඔවුන්ගේ විනය, ඔවුන්ගේ කීර්තිය, ඔවුන්ගේ වෘත්තීමය භාවය
මේ රට තුළ ස්ථාපිත කිරීම තමයි ජාතික ජන බලවේගයේ ආණ්ඩුවේ වගකීම. හරිද? හරිද? ඒ නිසා අපි ඒක කරන්න ඕනකම තිබෙනවා. ඊළඟ ගත්තොත් විශේෂම ගත්තොත් තාජුද්දීන්ගේ ඝාතනය. පරීක්ෂණ කෙලවර වෙලා තියෙන තැන තියෙන සමහර හමුදාවේ නාවික හමුදාවේ සමාජ නිලධාරීන්ගෙන් ප්‍රශ්න කළ යුතු තිබෙනවා. ප්‍රශ්න කරන්න ඕන. අපි වැරදිකරුවෝ හොයන්න ඕනේ නැද්ද? මම මෑතකදී නිශ්චිත වශයෙන් ගෙනල්ලා අපේ පරීක්ෂණ නිලධාරීන් ඇහුවා මට ඔබතුමාලගේ ස්ථාවර කියන්න මේක ස්වභාවිකව සිද්ධ වුණු අනතුරක්ද ඝාතනයක්ද කියලා. ඉස්සලා අපිට විශ්වාසය තියෙන්න ඕන. ස්වභාවික අනතුරක්ද ඝාතනයක්ද? අපේ මහජන ආරක්ෂා පිළිබඳ ලේකම්තුමා ඇතුළු ඒ පරීක්ෂණ නිලධාරීන් කිව්වා නෑ මේක ඝාතනයක්. හරිද? මේක ඝාතනයක් බව මේගොල්ලෝ තහවුරු කරලා තිබෙනවා. මොකද මහේස්ත්‍රාත්වරු තහවුරු කරලා තියෙන ඝාතනයක් බව. හරිද? අධිකරණ වාර්තාවල තහවුරු කරලා තියෙන ඝාතනයක් බව. එනිසා ඒක ඝාතනයක්. ඒක ස්වභාවික මිනිමරුමක් නෙවෙයි. දැන් අපේ වගකීම නැද්ද ඝාතන වගකුත්තරකරුවන් හොයන එක? ඉතින් අපි ඒක කරනවා. කරනකොට කවුරු හරි අහුනොත් රණවිරුද්ධ අඩේම කියන්න එපා. මේක ඇවිල්ලා යලි අපේ රටේ හමුදාවන්ට වෘත්තීමේ භාවයත් කීර්තියත් ගෞරවයත් ස්ථාපිත කිරීමේ කාර්යය අපි කරනවා. ඊළඟ ගත්තොත් අපි තව පරීක්ෂණ දියත් කරලා තියෙනවා. හරිද? ඊට පස්සේ ලස්සන්ත ඝාතනය, තාජුද්දීන් ඝාතනය, ඒ වගේම එක්නැලිගොඩගේ පැහැර ගැනීම. හරිද? මේක කරන්න ඕන. ඔගේ පාස්කු ප්‍රහාරය. මම දැක ගොඩක් මෙතන කතා කරා. ක්‍රියාවලිය දියත් කරලා තිබෙන්නේ. පරීක්ෂණ තියෙනවා. පරීක්ෂණ සිදුවීමින් තිබෙනවා. හරිද? ඒ පරීක්ෂණ වලදීත් අර ප්‍රශ්නේ ඇවිල්ලා තිබෙනවා. මොකද්ද? ඒක යාට අයිතියක් තියෙනවා. යම් කෙනෙක් අත්අඩංගුවට අරගෙන නැත්නම් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් එන්න කිව්වට පස්සේ එයා ගිහිල්ලා අධිකරණයෙන් රිට් ආඥාවක් ගන්නවා. මේ മന്ത്രിවරුත් කරේ නෑ. දැන් මෙතරත් හිටවන කීප දෙනෙක් ගිහිල්ලා රිට් ආඥා අරගෙන ඒක රටපයින්නවා. ඒක රිට් ආඥා ගන්නවා. අර මේ ප්‍රමාද කරේ. ඒ ප්‍රමාදේ තියෙනවා. හැබැයි ඒක තමයි සාධාරණ යුක්තිය පසදලීමේ ක්‍රියාවලිය. එතකොට දැන් ඒක දැන් මොකද්ද මේ යන්නේ? මේ යන්නේ අධිකරණයකදී තහවුරු කළ යුතුයි මේ කරුණු. ඔව් නෑ පොලිස් ලේකම්තුමා ඉතා පැහැදිලිව නෑ අවශ්‍ය වෙන සාධක මොකද්ද තියෙන්නේ? අවශ්‍ය වෙන සාධක අධිකරණයේදී නඩුවක් ගොනු කළ යුතුයි. නඩුවක් ගොනු කරන්න ප්‍රකාශ විතරක් මදි. නඩුවක් ගොනු කිරීම සඳහා නීතිඥ මහත්මිය උසාවි ගියපුද යනවා රයිට් හරි එතකොට නීතිඥ මහත්මිය නේද මම කියන්නේ එතකොට මොකද කරන්න ඕනකම තිබෙන්නේ අපිට අවශ්‍යයි එය අධිකරණයේදී තහවුරු කිරීම සඳහා අවශ්‍ය වෙන සාධක අවශ්‍යයි ඒක තමයි පරීක්ෂණය ඉතින් ඒවා තමයි එකතු කරන්නේ අධිකරණයට ගිහලා නිකන් කියන්න බෑ හරිද දුරකථන විශ්ලේෂණයෙන් අවශ්‍යයි උන්ගේ සබත්තාවයෙන් අවශ්‍යයි අනික මොකද ඝාතකයා මෙයා නෙවෙයිනේ ඝාතකයා වෙන කෙනෙක් අපි කවුරු හරි අඳුරා ගන්න මහා මොල කරුවා නෙවෙයි ඝාතකයා. හැබැයි ඝාතකයෙන් වෙන කෙනෙක් ඝාතකයා සහ මේ සැලසුම් කරුවන් අතර තියෙන සබත්තාවේ තහවුරු කරන්න ඕන. ඒක පරීක්ෂණ ක්‍රියාවලිය. දැන් මම දැක්ක එක മന്ത്രിවරයෙක් විශාල ආందోලන කෑගව මම හිතුව මොකක් කර වෙයි කියලා. හරිද? මම කියන්නේ අප්‍රේල් මාසයේ 21 වෙනිදා මේක වෙලා නොවැම්බර් මාසෙ වෙනකම් බලේ හිටිය මාස 6කට ආසන්න කාලයක්. උණුවේ ප්‍රශ්නේ තිබුණු වෙලාව. හරිද? විසඳ ගන්න බැරි වුණා. ඊට පස්සේ මොකද වුනේ? ඝාතන කරායයි කියන සැකහිතන කණ්ඩායම අතර බලය ගියා. බලය ගියාට පස්සේ මොකද ගොඩක් සාක්ෂි වහලා තියෙන්නේ. හංගලා තියෙන්නේ, කොළ ඉරලා තියෙන්නේ. කොළ ඉරලා තියෙන මතක තියාගන්න. පොත්වල. ඒතර මොකද වෙන්නේ? මේ ගිය සතියේ සිද්ධ වෙච්ච එකක් මේ සතිය අපි එම කරලා තියෙනවනේ. අද ලංකාවේ ඕනෑම වෙලාවක මෑත කාලේ සිද්ධ වෙච්ච හැම ඝාතනයක්ම දින 3ක් යන්න මත්තෙන් අපි අත්තට පොරන් තියෙනවා. උසාවියේ ඝාතකය ඝාතනය කරලා යනකොට පුත්තලමට මෙහා පැත්තෙන් අත්අඩංගුවට ගන්නවා. හරිද? වැලිගම ඝාතකය දින 3න් අත්අඩංගුවට කළා අපේ ඇමතුමා කිව්වා. ගත්තා. හරිද? මේවා මේ උණුවේ බඩු එතකොට තියෙනවා සාධක. දුරකථන සබත්තාවෙන් තියෙනවා, ගමන් කරපු විදිහ තියෙනවා, සම්බන්ධතාවයෙන් තියෙනවා, ආයුධ ගෙනාපු කෙනා තියෙනවා. ඔක්කොම අත්අඩංගුවට අරන් තියෙනවා. හැබැයි මේවා පැරණි ඒවා. පැරණි ඒවා විතරක් නෙමෙයි. ඒ වරදකරුවන් අතර බලය ගියා. බලය ගියපු නිසා තමයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ආපු හැටි ලංකාවේ පළවෙනි වතාවට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ 500කට ආසන්න නිලධාරී ප්‍රමාණයකට රට තහනමක් ගත්තා. ඔක්කොම අයින් කර අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන්. සානි අබේසේකර එතුමා කියලා හිරියේ දැම්මා. හරිද? ඒ කියන්නේ මේ පරීක්ෂකයෝ පරීක්ෂණ කරන් කියලා හිරියේ දාලා පරීක්ෂණ ආයතන බිඳවට්ටලා පරීක්ෂණ හිටපු නිලධාරී මාරු කරලා අවුරුදු 5ක් එහෙම ගිහිල්ලා පරීක්ෂණ අධ්‍යයත් කරන කමාරු හැබැයි මම අපේ පරීක්ෂණ කණ්ඩායම කරේ විශාල විශ්වාසයක් තබලා තිනවා
ඔවුන් මේ පරීක්ෂණය විධිමත්ව කරලා වරදකරුවන් නීති හමුවට පමුණ බව මම දන්නවා. ඒ නිසා මම කියන්නේ මේ යුක්තිය පසදලීම ප්‍රශ්නේ කිසිසේත්ම දඩයන් කිරීමක් ලෙස ගණනය කරන්න එපා. අපි මේ හැම කෙනාටම සාධාරණ ඉටු කරමින් තමයි මේ පරීක්ෂණය යන්නේ. කිසි කෙනෙකුට බලපෑම් කරමින් නෙවෙයි. ඒ නිසා තමයි අධිකරණයට ගිහලා රිට් ආඥාවන් ගැනීම හැකියාව තියෙනවා. අපි අධිකරණයට කියන්නේ ඔක දෙන්න එපයි කියලා. නෑ එයාගේ අයිතිය මේ පරීක්ෂණයකදී. ඒ ඔක්කොම හැම කෙනාටම චූදිතයටත් සාධාරණ ඉටු කරමින් තමයි අපි පරීක්ෂණය කරන්නේ. ඒ නිසා මේ යුක්තිය ගවේෂණය කියන්නේ පළවෙනි එක මා කිව්වා සත්‍ය ගවේෂණය, දෙක යුක්ති ගවේෂණය. අපි හරියට කරනවා. දැන් මේ මෑතකදී මිනි වලවල් දෙකක් හම්බුණා. කෙම්මිනි නේද? ඉතින් අපි මොකද කරලා තියෙන්නේ? අපි වෙනදා මොනවද කරා? ඕකට කොමිෂන් දානවා. හරිද? කොමිෂන් ඇතුලේ යනවා. ඕවා කල්ලා දෙනවා. අපි එහෙම නෙවෙයි. හරි පරිදි අධිකරණ නියෝග මත පරීක්ෂණ කණ්ඩායම් පත් කළා නියමිත පරීක්ෂණ කරගෙන යනවා. කාටවත් කියන්න පුළුවන් දේ පරීක්ෂණ වැරදි කියලා. කාටවත් කියන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට මෙහෙම සිද්ධ වෙන්නේ. අපිට අවශ්‍යයි යුක්තිය පිළිබඳව හඬ. ඒ හඬට අවශ්‍ය වෙන පණ ලබා දෙන්න අපිට අවශ්‍යයි. අපි එහෙම වැඩ කරනවා. හැබැයි ඔබ දන්න වෙන පාලනයක් තිබ්බම මොනවද මේවට වෙන්නේ කියලා? අපි සාධාරණ. එඳා සත්‍ය ගවේෂණ, දෙක යුක්ති ගවේෂණ. 3 හානිපූර්ණේ. හානිය සිදු වෙලා තිබෙනවා නම් ඒ හානි වැළැක්වීම සඳහා අවශ්‍ය වෙන ඒ හානියට වන්දි ගෙවීම අපි කරමින් තිබෙනවා. මෑතකදී බුද්ධ්‍යංශ සතුව තිබිලා අපිට රත්තරන් තොගයක් ලබා දුන්නා. අපි උපරිම උත්සාහ කරා කවුද කියලා හොයලා දෙන්න බෑ. දැන් කාගේද කියලා හොයාගන්න බෑ. හැබැයි අපි අපේක්ෂාවක් තියෙන රත්තරන් තොගේ මුදල් ටික එකතු කරලා අඩුම තරමේ මුදල් බවට පරිවර්තන කරලා ඒ පළාතේ මිනිස්සුන්ට වැඩ කරන්න ඕන කියලා එකකින්. උතුරු පළාතට. ඇයි මේක සාධාරණත්වයට කරන්න. ඉතින් හානිපූර්ණ කාර්යාලයක් පිටවලා තිබෙනවා. ඒකට අවශ්‍ය යාන්ත්‍රණයේ පාසුකම් අපි ලබා දීලා තිබෙනවා. ඉතින් අපි හානිපූර්ණ පිළිබඳ 3 වෙනි. 4 වෙනි එක නැවත මෙම තත්ත්වයක් ඇතිවීම වැළැක්වීම සඳහා ක්‍රියාමාර්ග ගන්න එක. මම කියන්නේ නැවත මෙවැනි තත්ත්වයක් වැළැක්වීම සඳහා ක්‍රියාමාර්ග ගන්නේ සහ ගැනීමේ හැකියාව තියෙන්නේ අපිට විතරයි අපි කරනවා. නැවත අපේ රටේ ජාතිවාදී ගැටුමක් කිසිසේත්ම ඇති වෙන්න දෙන්නේ නැහැ. සහ එම ජනතාවට සාධාරණ ලෙස දේශපාලනයට මැදිහත් වීමට තියෙන අයිතිය තමන්ගේ ප්‍රදේශවල සාධාරණ ලෙසම පළාත්වල තමන්ගේ බලය සහ ක්‍රියාත්මක කිරීමයි අපි පිළිගන්නවා. අපිට ලෑස්ති. එමය මේ කරා. ඒ කියන්නේ මොකද්ද අපි කරන්නේ මේ? එක පැත්තකින් ජාතිවාදී විසින් ගැටුම් විසින් අවුලන ලද රටක්. ඒක මේ අර ගිනිගත්තු රටක ගිනි මැලයක් වතුර ගහලා නිවනවා වගේ නිවන්න පුළුවන් තත්ත්වයක් නෙවෙයි මේ. ජනතාව අතර කෝන්තරයේ වෛරයේ සැකය දීර්ඝ කාලයක් සාතව දේශපාලන කඳුරු විවිධ වුණා මත ගොඩනගලා තියෙන වෙලාව. හැබැයි අපි තාමත් සංගමයේ වරද්ද ගන්නේ නැතුව. අපි දන්නා මෙතන තියෙන ප්‍රශ්නේ. සමහර තත්ත්වයන් තියෙනවා මහා වැරදි කරත් තත්ත්වයට බලපෑමක් වෙන්නේ. හැබැයි මෙතන අපි දන්නවා කුඩා වැරද්දක් අතිශය බරපතලකාරී විනාශයක් ගෙනත් දෙනවා.